ආයිබෝවන් ඔයාව අපේ YouTube channel එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අපි රසට French toast හදන හැටි කියන්නයි යන්නේ. එහෙනම් අපි බලමු කොහොමද ඒක පහසුවෙන්ම හදාගන්නේ කියලා. ඒකට මුලින්ම මම සෑන්ඩ්විච් පාන් පෙති ටිකක් අරගෙන ඒක වටේ තියෙන වාටි ටික මේ විදිහට කපා ගන්නවා. මේ විදිහට මම පාන් පෙති 5ක විතර වාටි කපාගෙන පැත්තකින් තියාගන්නවා. ඊළඟට මේ වගේ පැතලි පිගානක් අරගෙන ඒකට බිත්තරයක් කඩලා මේ විදිහට දාගන්නවා. ඒකත් දාගෙන ඉවරුණාට පස්සේ මේකට ෆ්‍රෙෂ් මිල්ක් කෝප් එකකුත් අපි එකතු කරගන්න ඕනේ. හරි, දැන් අපි කිරි එකත් එක්ක බිත්තරේ හොඳට මිශ්‍ර වෙන්න හැන්දකින් මේක මේ විදිහට බීට් කරගන්නවා. මේ වැඩේට ඔයාලට හැන්දක් වෙනුවට ගෑරුප්පුවක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න දැන් අපි මේ දෙක හොඳට බීට් කරගෙන ඉවරයි. ඊළඟට මම මේකට කුරුඳු කුඩු ටිකකුයි ලුණු කුඩු ටිකකුයි එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේකට වැනිලා තේ හැන්දක් එකතු කරගන්න ඕනේ. හරි, ඒ ටික ඔක්කොම එකතු කරගෙන ඉවරුනහම අපි මේක ආයෙත් හොඳට මිශ්‍ර කරගමු. දැන් අපි ඒ ටිකත් මිශ්‍ර කරගෙන ඉවරයි. ඊළඟට මම ඉස්සෙල්ලා වාටි කපාගත්ත පාන් පෙත්තක් අරගෙන අපි හදාගත්ත මේ මිශ්‍රණයට දාලා දෙපැත්ත මාරු කර කර හොඳට පොඟව ගන්නවා. පොඟවගෙන ඉවර වෙලා මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ඒකට බටර් ටිකක් දාගෙන ඒක පෑන් එක වටේම හොඳට ගා ගන්නවා. බටර් ටික හොඳට දිය වුණාට පස්සේ අපි ඉස්සෙල්ලා පොඟවගත්ත පාන් පෙත්ත අරගෙන මේ විදිහට පෑන් එකෙන් තියාගමු. තියාගෙන ඉවර වෙලා විනාඩි 2ක් විතර මේ පැත්තට ටෝස්ට් වෙන්න දෙන්න. මේ වෙලාවේදී ලිපේ ගින්දරත් මධ්‍යම ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් විතර තියාගන්න. විනාඩි 2කට විතර පස්සේ මම මේ විදිහට පාන් පෙත්ත අනිත් පැත්ත හරව ගන්නවා. දැන් අපි මේ පැත්තටත් හොඳට ටෝස්ට් වෙන්න දෙමු. හරි, ඔන්න දැන් මේ පාන් පෙත්ත හරි ගානට ඇවිත් තියෙන්නේ. අපි දැන් මේක පෑන් එකෙන් අයින් කරගමු. මේ විදිහට මම ඉතුරු පාන් පෙති ටිකත් පෑන් එකේ තියලා ටෝස්ට් කරගන්නවා. මේ තියෙන්නේ මේ විදිහට අපි හදාගත්ත පාන් පෙති ටික. ඊළඟට අපිට පුළුවන් මේ වගේ පෙති කපාගත්ත කෙසෙල් ටිකක් තියලා මේක තවත් රසවත් කරගන්න. ඒ ටික තියාගෙන ඉවරුණාට පස්සේ මේ විදිහට පැණි ටිකකුත් මේක උඩින් මම දාගන්නවා. ඒකට කිතුල් පැණි හරි පොල් පැණි හරි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. හරි, දැන් අපි ඒ ටිකක් දාගෙන ඉවරයි. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත රසම රස ෆ්‍රෙන්ච් ටෝස්ට්. බලන්න යාළුවනේ, දැක්කාමත් කන්න ආස හිතෙන විදිහට කොච්චර අපූර්වට ඒ ටික ඇවිත් තියෙනවද කියලා. ඔයාලත් එහෙනම් වෙනසකටත් එක්ක උදේ කෑම එකට මේ විදිහට ෆ්‍රෙන්ච් ටෝස්ට් හදලා රස අපිටත් කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහස් පහලින් සඳහන් කරන්නත් අමතක කරන්න එපා. ඒවා තමයි අපිව දිරිමත් කරන්නේ. එහෙනම් තවත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් යන්නම්.